අද කතා කරමු picking technique එක ගැන. Welcome to Lead Guitar for Beginners episode number 2. අපි SL1 professional. ගිටාර් picking ගැන කතා කරද්දි කතා කරන්න ඕනි පළවෙනි දේ තමයි pick එක හරියට අල්ල ගන්න විදිහ. මේක ප්‍රධාන වශයෙන් step 3කට මම කියලා දෙන්න. ඉස්සරම මෙයාලගේ අත මෙන්න මේ විදිහට හදා ගන්න. ඊට පස්සේ pick එක මෙන්න මේ දෙවෙනි ඇඟිල්ලේ උඩින් තියන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ thumb එකෙන් මෙන්න මේ තද කරගන්න. මේකේ key point එක තමයි ඔයාලගේ thumb එකයි මේ pick එකේ තුඩයි තියෙන්න ඕනේ ලම්බක. ඊළඟ එක තමයි මෙන්න මේ තුඩ ගොඩක් එළියට එන්න තියෙන්න අල්ල ගන්න එපා. සාමාන්‍යයෙන් මෙන්න මේ ගානට වගේ තියෙන්න අල්ල ගන්න. ඊළඟට pick එක අල්ලන weight එක. ඔයාලා play කරද්දි ගොඩක් තදට අල්ලන්නත් එපා. ඒකට සාමාන්‍යයෙන් play කරන්න අමාරුයි. ගොඩක් බුරුල් වලට අල්ලන්නත් එපා. එතකොට string එක block කරද්දි pick එක එහාට මෙහාට යනවා. එතකොටත් play කරන්න අමාරුයි. මේක හරි weight එකක් තියෙනවා. ඒක ඔයාලම තමයි අඳුර ගන්න ඕනි. play කරද්දි සාමාන්‍යයෙන් අපිට comfortable ගානට pick එක අල්ලගන්න. ඊළඟ point එක තමයි picking hand එක rest කරන තැන. ගොඩක් guitaristලා advise කරන්නේ picking hand එක මෙන්න මේ bridge එකේ rest කරන්න කියලා. හැබැයි ඒක පොඩි අවාසි වගේක් තියෙනවා. මොකද මේක floating bridge එකක්. fixed bridge එකක් නම් අවුලක් නැහැ. floating bridge එක අපි මෙහෙම අත චුට්ටක් තද කරොත් මේක tune එක වෙනස් වෙනවා. මේක bend වෙනවා. එතකොට අපි හරි note එක නෙමෙයි එන්නේ. විකෘති වෙච්ච note එකක් තමයි එන්නේ. උදාහරණයක් විදිහට අත පොඩ්ඩක් තද වුණොත් එහෙම tone එක වෙනස් වෙනවා. ඒ හින්දා මේ වගේ floating bridge එකක් තියෙනවා නම් bridge එකට අත rest කරන එක චුට්ටක් beginner කෙනෙක්ට අවාසිදායකයි. ඒ වුණාට මම නම් සාමාන්‍යයෙන් මේ විදිහට rest කරලා තමයි play කරන්නේ. ඒක ඔයාලා practice කරද්දී ඔයාලගේ අත්දැකීම් අනුව එක හරියට එනවා. තවත් වැදගත් කාරණයක් තමයි අත saddle සුර rest කරන්න. අත කිව්වේ මම අද කියන එක අදහස් කරේ මෙන්න මේ හරිය. මේ හරිය තමයි rest කරන්න භාවිතා කරන්නේ. saddle සුර rest කරන්නේ සාමාන්‍යයෙන් මෙන්න මේ හරිය තමයි bridge එක. bridge එක හරිය තමයි අත rest කරන්නේ. rest කරද්දිත් ගොඩක් තද කරන්න එපා. සාමාන්‍යයෙන් චුට්ටයි මේ weight එක දෙන්න මෙන්න මේ bridge එකට. මම හිතනවා ඔයාලට basic idea එකක් යන්න දී කියලා. ඊළඟට pick කරන position එක. අපි pick කරන්න ඕනේ මෙන්න මේ middle pick up එක ආසන්නයි. මොකද වැඩිපුර මේ පැත්තට ගියොත් අපිට pick කරන්න අමාරුයි. වැඩිපුර මේ පැත්තට ගියොත් guitar එකේ tone එක වෙනස් වෙනවා. ඒ හින්දා sweet spot එක තමයි මෙන්න මේ middle pick up එක ආසන්නයි. එහෙම කිව්වට ඒක නීතියක් නෙමෙයි. ඔයාලට tone එක වෙනස් කරගන්න ඕන නම් pick එක අරන් ගියාට ප්‍රශ්නයක් නෑ. ඊළඟට බලමු pick කරන විදිය. මේක හොඳින් අහගෙන මේක වැදගත් key point එකක්. ගොඩක් අය වැරදියට කරන දෙයක්. pick කරද්දී අපි මෙන්න මේ string එකට සමාන්තරව pick කරන්නේ නැහැ. මම හිතනවා ඔයාලට පේන්නේ නැති කියලා. මේක චුට්ටක් මේ පැත්තට ඇල කරනවා. ගොඩක් නෙමෙයි. චුට්ටක්. ඇල කරලා තමයි අපි play කරන්නේ. මේව සමාන්තර play කරද්දී අපිට ඇත්තටම play කරන්න අමාරුයි. ඒ හින්දා තමයි චුට්ටක් ඇල කරන්නේ. එතකොට ලිස්සලා යනවා වගේ pick වෙනවා. එතකොට play කරන්න ලේසි. ඊළඟට pick කරන විදිය. මේකේ parts දෙකයි. down stroke, up stroke. down stroke කියන්නේ පල්ලෙහාට play කරන එක. up stroke කියන්නේ ඉහළට play කරන එක. මම පොඩි example එකක් play කරලා පෙන්නන්නම්. down stroke, up stroke, down stroke, up stroke, down stroke, up stroke. ඒක තමයි down stroke එකයි up stroke එකයි කියන්නේ. ඔයගොල්ලන්ට ඒක මම වැඩිපුර පැහැදිලි කරලා දෙන්න ඕනේ නැහැ. මොකද ඒක දකිද්දිම තේරෙනවා. pick කරන විදිය. මේකේ වැදගත් key point එක තමයි ගොඩක් මෙන්න මේ පල්ලෙහාට swing කරන්න එපා. පුළුවන් තරම් අඩු swing එකක් තියන්න බග බලා ගන්න ඕනේ. මේක නෙමෙයි චුට්ටක් swing කරන්න try කරන්න ඕනේ. ඒක අපි මේ අතෙන් control කරගන්න ඕනේ දෙයක්. ඒක ඉතින් practice එකත් එක්ක තමයි develop වෙන්නේ. ඊළඟට අපේ අතේ motion එක. දැන් අපි pick කරද්දී ඔයගොල්ලෝ හිතනවාද pick කරන්න ඕනේ මේ විදියට. නෑ මෙන්න මේ මැණික් කටුවෙන් තමයි අපේ motion එක ගන්න. එතකොට හරිම ලේසි. දැන් අපි මේ අතින් කරන්න ගියොත් එහෙම ලොකු ආයාසයක් දරන්න පික් කරන්න. ඒ හින්දා මෙන්න මේ මෙතන රෙස් කරලා මේ විදිහට තමයි motion එක ගන්න. අපිට පුළුවන් වුණා මේ ඇඟිලි වලිමුත් පොඩි push එකක් දීලා picking speed එක වැඩි කරගන්න. ඒක serious එක ඉස්සරහට කියලා දෙන්න. දැනට motion එක ඔයාලා පාලනය කරන්න ඕනි. මෙන්න මේ මැණික් කටුවෙන් තමයි motion එක වෙන්නේ. ඊළඟට අපි
පල්ලෙහා ස්ට්‍රින්ග් ප්ලේ කරලා උඩ ස්ට්‍රින්ග් වලට එද්දි. පල්ලෙහා ස්ට්‍රින්ග් වල මෙහෙම ප්ලේ කරලා උඩට එද්දි අත හරවන්නේ එහෙම මොකුත් කරන්නේ නැහැ. සරලවම කරන්නේ අත චුට්ටක් උඩට පල්ලෙහාට ගෙනියන එක විතරයි. අත මේ විදිහට හරවන්නේ නැහැ. මම ප්ලේ කරලා පෙන්නුවා. ඔයාලා දකින්න ඇති මගේ අත පොඩ්ඩක් පල්ලෙහාට යනවා පොඩ්ඩක් උඩට යනවා. කොටින්ම කියනවා නම් මම මේ ප්ලේ කරේ මිඩල් පිකප් එක දිගේ. නැතුව මෙහෙම නෙමෙයි. මිඩල් පිකප් එක දිගේ තමයි මම ප්ලේ කරන්නේ. ඊළඟට අපේ ලෙසන් එකේ අවසාන කොටස තමයි පිකින් ඉම්ප්‍රූව් කරගන්න එක්සර්සයිස් එක. මේක ඊටාම සරල එක්සර්සයිස් එකක්. මේකෙදි ඉස්සරවම කරන්න තියෙන ස්ට්‍රින්ග්ස් මියුට් කරගන්න. ඒ කියන්නේ ගොඩක් අද කරන්නේ නැතුව ස්ට්‍රින්ග් උඩින් අත තියාගන්න. එතකොට අපිට ප්ලේ කරාට සද්ද එන්නේ නැහැ. මේක තමයි ස්ට්‍රින්ග්ස් මියුට් කරනවා කියලා කියන්නේ. ස්ට්‍රින්ග් ටික මියුට් කරගෙන මම මේ ප්ලේ කරන එක්සර්සයිස් එක ෆලෝ කරන්නේ. මේකට මම යූස් කරන මෙට්‍රෝම් එකක් මම දැන් නම් යූස් කරන්නේ වගේ පෙඩල් බෝඩ් එකේ තියෙන මෙට්‍රෝම් එක. ඔයාලට මෙට්‍රෝම් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆෝන් එකට. දැන් ඇති තරම් ඇප් තියෙනවා මෙට්‍රෝම්. අපි මේ මෙට්‍රෝම් ගැන වීඩියෝ එකකුත් කරලා තියෙනවා. ඔයාලට ඒකත් රිෆර් කරන්න පුළුවන්. මම දැන් ටෙම්පෝ එක දාගන්නවා 90යි BPM වලට. හරි. මේක තමයි එක්සර්සයිස් එක. මුලින්ම ස්ට්‍රින්ග් ටික මියුට් කරගන්න. ඔයාලගේ අත හරි පොසිෂන් එකේ තියාගන්න. ඊට පස්සේ මේ එක්සර්සයිස් එක ෆලෝ කරන්න. මම චුට්ටක් වේගෙන් ප්ලේ කරලා පෙන්නන්නම්. ඊට පස්සේ මම ස්ලෝ එකේ එක්සර්සයිස් එක ඩෙමොන්ස්ට්‍රේට් කරලා පෙන්නන්නම්. ඒක මම ඩෙමොන්ස්ට්‍රේට් කරලා පෙන්වන්න ඕනිත් නෑ. ඔයාලට තේරෙන්නේ නැති මොකද්ද කරන්න ඕනි කියලා. සරලවම කරන්නේ මේක එක ටික් එකකදී පල්ලෙහාට යනවා. ඊළඟ ටික් එකේදී අප් ස්ට්‍රෝක් එක, ඩවුන් ස්ට්‍රෝක් එක, අප් ස්ට්‍රෝක් එක. මේ විදිහට ස්ට්‍රින්ග් ඔක්කොගෙම ප්ලේ කරන්න තියෙනවා. මම පොඩ්ඩක් ස්ලෝ එකේ ප්ලේ කරොත් එහෙම ඩවුන් ස්ට්‍රෝක්, අප් ස්ට්‍රෝක්, ඩවුන් ස්ට්‍රෝක්, අප් ස්ට්‍රෝක්. ඊළඟ ස්ට්‍රින්ග් එක ඩවුන් ස්ට්‍රෝක්, අප් ස්ට්‍රෝක්, ඩවුන් ස්ට්‍රෝක්, අප් ස්ට්‍රෝක්. ඊළඟ ස්ට්‍රින්ග් එක මේ විදිහට පල්ලෙහාට ගිහලා උඩට එන්න තියෙනවා. ඉතින් මේක ඔයාලා ටික ටික ප්‍රැක්ටිස් කරද්දී කරන්න ඕනි දේ තමයි දවසින් දවස ස්පීඩ් එක ටික ටික වැඩි කරන්න. ඔයා දවසින් දවස ඔයාගේ ස්කිල්ස් ඉම්ප්‍රූව් කරගෙන මේක සාමාන්‍යයෙන් BPM 200ට වගේ දාලා ප්ලේ කරන්න පුළුවන් කියන්නේ ඔයා හොඳ තත්ත්වයක ඉන්නවා කියලා මට කියන්න පුළුවන්. හරි මම දැන් 200 ටෙම්පෝ එකෙන් ප්ලේ කරලා පෙන්නන්නම්. හරි ඔයාලට අයිඩියා එක තේරෙන්නේ. ඔයා මේක තවත් හොඳට ප්‍රැක්ටිස් කරාම ඔයාලට පුළුවන් මේ එක්සර්සයිස් එකෙම වේරියේෂන් හදාගන්න. උදාහරණයක් විදිහට ඔයාලට අයිඩියා එක තේරෙන්නේ නැති. හරි. ඒ විදිහට තමයි අද ලෙසන් එක ගියේ. එහෙනම් අපි ඊළඟ දවසේ බලමු left hand එක කොහොමද හරියට ප්ලේ කරන්න ඕන විදිහට හදාගන්න කියලා. එහෙනම් ජය වේවා.